අයිබෝන් හැමෝටම සුබ දවසක්. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ Windows active කරන්නේ කොහොමද කියලා Windows එක. ඉතින් වැඩි කතා නැතුව මම වැඩේ කරලා පෙන්නන්නම්. කොහොමද කරන්නේ කියන එක හරිම ලේසියි මේක. පුංචි දෙයක්. ලොකුවට හිතාගෙන හිටන් ලොකු දෙයක් නැහැ මේකේ. කතා නැතුව වැඩේට යමු. මුලින්ම කියන්න ඕනේ this PC එකට ගිහින් ඔයාලා check කරගන්න ඔයාලගේ application එක ගිහින් බලන්න ඔයාලගේ Windows එක active නැද්ද කියන එක. ඔයාලට පේනවා පල්ලෙහාට මාවට පස්සේ තියෙනවා Windows active නැද්ද කියලා මෙතන දාලා Windows. ඉතින් මගේ නම් active කරලා තියෙන්නේ ඒකටදී මම කියලා දෙන්නම් කොහොමද Windows active කරන්නේ කියලා. මේකට software දෙකක් ඕන කරනවා. එකක් තමයි Windows software එක. අනිත් එක තමයි KMS Internet Portable කියන software එක. ඉතින් මම Windows install කරලා තියෙන්නේ. ඒ වගේම අනිත් software එකක් download කරලා තියෙන්නේ. ඔයාලට මේ මම මේ වීඩියෝ එක පල්ලෙහා link එක දාලා තියෙනවා. link දෙකම මේ software එක download කරගන්න. මෙන්න මේ විදිහට ඉතින් මේ software එක open කරගන්නවා. open කරලා පස්සේ මේ එකත් අපි open කරගන්නවා. මේ ෆයිල් එක open කරගන්න. පල්ලේ තියෙන එක ක්ලික් කරලා හරි මෙතෙන්ද අපි password එකක් දෙනවා. ඔයාලා දෙන්න මේකට Windows කියලා. S දෙන්නවට පස්සේ මේ වගේ මෙනු එකක් එනවා ඔයාලට. ඉතින් මෙතන තියෙනවා activation කියලා. ඒක ක්ලික් කරන්න. මම නම් active කරලා තියෙන්නේ activated කියලා වැඩිලා තියෙනවා. හරි. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් වුණා මෙතනින් office package එකත් active කරගන්න. activated office ඒ වගේම Windows එක ඔයාලට කරන්න තියෙන්නේ දැන් Windows එක active කරගන්න තියෙන්නේ active අපිට දැන් මෙතන වැටුණා successful කියලා ටිකක් කියලා යනවා. මෙන්න running කියන එක නතර වෙන්නේ stop වුණා. ඉතින් මෙන්න මේ විදිහට Windows active කරගන්න පුළුවන්. ඉතින් ලොකු දෙයක් නෑ, පුංචි දෙයක් නේ. ඔයාලට ඉතින් Windows active කරන්න අමාරුයි කියලා හිතුණා. අමාරු නෑ, ගොඩක් ලේසියි. ඉතින් ඕන කරන software දෙකයි. ඒ software දෙකේ link එක මම පහලින් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් download කරගන්න. ඉතින් මේ විදිහට තමයි Windows active කරන්නේ. ඉතින් මේක මගේ පළවෙනි වීඩියෝ එක. මම තවත් ඉදිරියට වීඩියෝ ගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් පුංචි ලින්ක් තියෙනවා. පුළුවන් නම් පහළ තියෙනවා subscribe කියලා බටන් එක. ඒ බටන් එක ඔබන්න. ඒ වගේම පහළ බෙල් ලකුණ තියෙනවා ඔයාලට පේනවා ඇති. ඒ බෙල් ලකුණ ඔබන්න. එතකොට මම දාන වීඩියෝස් වලට බලන්න පුළුවන්. ඒ වගේම මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට කමෙන්ට් එකක් දාලා මම අහන්න පුළුවන්. නැත්නම් එහෙම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම හොඳයි කියලා හිතනවා නම් ඔයාලට වීඩියෝස් එක වටිනවා කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න. ඉතින් මෙච්චරයි තමයි තියෙන්නේ. Windows active කරන්න හරිම ලේසියි. අමාරු නැහැ. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.